Dude, what's your mood? Hungry. ඔයාගේ නම් ඉතින් කොයි වෙලාවෙත් hungry තමයි නේ. Always hungry. මං හිතන්නේ ඔයාගේ mood එක අහන්න දෙයක් නැහැ. මූණ දැක්කම තේරෙනවා mood එක hungry කියලා. Hi foodies. දීපපත්තු කරගන්නවා කෑමක් හදන්න යන්නේ. අද ඒ කියන්නේ ඉතින් ඔයාලට අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. outdoor ආතල් කිචන් එකේ වීඩියෝ එකක් තමයි අරන් එන්න හදන්නේ. හැබැයි අද මේ ඇවිල්ලා මේ අලුත් කෑම එකක් හදන විදිහ පෙන්න වීඩියෝ එකක් නෙමෙයි. අපි කන අලුත් කෑමක් පොඩි රිවිව් එකක් කරන්න යන්නේ. ඉතින් ඒ ගැන විස්තර ඔයාලට සවිස්තරාත්මකව පවසන්න කියලා මම බොහොම ආදරෙන් ගෞරවයෙන් ආරාධනා කරනවා අපේ කුචි මහත්මියට ඔබ සැම දැනුවත් කරන්න කියලා. අපට සනාදයක්ද? අපි අද try කරන්න හදන්නේ මීට කලින් අපි try කරලා නැති instant noodles වර්ග දෙකක් flavors දෙකක් මේක අපි ඉන්දියාවෙන් තමයි අරගෙන ආවේ. ඉතින් අපි කලින් try කරලා නැති හින්දා හිතුවා මේකේ experience එක ඔයගලන්ට එක්ක share කරගන්න ඕනේ කියලා. ඉතින් දම් පාට මං ආසම පාට. ඒ හින්දා එකෙන් දෙකක් ගත්තා. ඒත් එක්කම කොළ පාට තමයි බුචි ආසම පාට. ඒ හින්දා ඔන්න ඔහොම තමයි flavors දෙක තියෙන්නේ. කියන්නේ flavors දෙක අරන් තියෙන්නේ පිට කවරේ පාටෙන්. නෑ මෙහෙම අපි flavors දෙක ගනිද්දි ඒක automatically අපි දෙන්න ආස පාට දෙක තියෙන්නේ. දැන් නම් අර එහෙම කිව්වම වැරදි වැටහීමක් ගන්න. අපි නිකන් පිට කවරේ බල්ලා පිට ඉටි කොලේ පාට තමයි කෑම තෝරන්න කියලා. එහෙම නෑ. කොහොම මේක ඉන්දියාවේ Sun Feast කියන brand එකේ Yippee Noodles. ඉතින් දම් පාට පැකට් එකේ තියෙන්නේ mood masala කියන flavor එක. ඊට පස්සේ කොළ පාට පැකට් එකේ තියෙන්නේ saucy masala කියන flavor එක. ඉතින් මේ දෙකම මේ එක පැකට් එකක් ග්‍රෑම් 70ක් තියෙනවා මේකේ බර. ඒත් එක්කම ඉන්දියන් රුපියල් වලින් මේක රුපියල් 15යි. ලාභයිනේ. එහෙ ඉන්න අයට නම් ඕව නිකන් nothing නේ. nothing නේ. අපිට කොහොමත් මේ දවස්වල nothing නේ. අපිට nothing. අපිට කිසි දෙයක් නැහැ. කිසි දෙයක් නැහැ. ඉතින් කොහොම හරි නෑ මේක තමයි ග්‍රෑම් 70. මේක ග්‍රෑම් 65යි. එහෙමද? මට පොඩ්ඩක් ග්‍රෑම් 5ක් අඩුයි. ඔන්න ඔහොම තමයි තියෙන්නේ. නෑ මේකේ අපි අත්‍තරම පැකට්ස් දෙක ගානේ ගත්තා. එතකොට වර්ග දෙකම අපි try කරනවා. වර්ග දෙකම try කරලා අපි දෙනගේ experience එක තමයි ඔයගලන්ට එක්ක share කරගන්න හදන්නේ. ඒ කියන්නේ මේක ඇවිල්ලා රිවිව් එකක් එක විදිහකනේ. අපි දෙන්නට දැනෙන විදිහ මේ කෑම එක. අපේ දිවට දැනෙන විදිහ. මුලින්ම අපි හදන්නේ සෝසි මසාලා එක. ඒකේ මෙහෙම සෝසි මසාලා එක පැකට් එකක් තියෙනවා මේක ඇතුලේ. මේ නූඩල් එක නිකන් පොඩි රතු පාටක් තියෙනවා මේ. ඒ පොඩි නිකන් කහ පාට නෙමෙයි මේක. කහ පාට නිකන් රතු පාටට හුරු එකක්. අපි මේක මෙහෙම දාමු. අපි අරන් එද්දි පොඩ්ඩක් කුඩු වෙලා දිනවා පැකට්ස්. මේ තියෙන්නේ සෝසි මසාලා පැකට් එක. වතුර වැඩිද මන්ද ටිකක් නේ? ඕනේ. අපි හිතුවේ ගොඩක් නිකන් ලොකුවට ඇති කියලා නූඩ්ස් එක. වෙනද වගේම ඉතින් නූඩල්ස් එක දැන් බීගලා එද්දි මේකේ මේ තියෙන මික්ස්චර් එක දාගන්නවා. මේක පොඩ්ඩක් හයි වෙලා වගේ. දැන් මොන හොඳට හැදිලා තියෙන්නේ මේක සෝසි මසාලා එක. මේ පොඩක් රතු පාට සෝස් ගතියට තියෙනවා. දැන් බාගමු මේක. දැන් අනිත් ෆ්ලේවර් එක හදාගන්න හදන්නේ. මෙතනට වතුර ඔක්කොම ගෙනල්ලා තියාගත්තා. මේවා නැතිනේ. දැන් අපි මූඩ් මසාලා එක හදාගන්නවා. ඒකේ පැකට්ස් දෙකක් තියෙනවා පොඩි. ඒකේ නම් මේක සුදු පාටයි. දැක්කා? අර කියන සෝසි ගතිය එන්නේ නැත්තේ පුචි සමහරට නූඩල්ස් එකිනුත්. මේ තියෙන්නේ අර තියෙනවා කිව්ව ස්ටිකර් එක. දෝනිගේ. ඒ දන්නේ නැහැ කවුද දෝනි කියලා. ඔන්න ඔහොම එකක්. ඒකත් අලෝලමයි තියෙන්නේ. ඒ අපි මෙහෙම ගලවලා අරන් ටක් ගාලා කොයි හරි අලවන්න ඕනේ. මූණ අලව ගන්න. නලලේ. ඔය කටේ අලවන්නේ කටේ. නලලේ අලවගෙන යන්න ඕනේ.
මම කට යාලවගෙන. මෙන්න තියෙනවා ස්ටිකර් එක. ගලවන්න බෑ කුචි ඒක ඇත්තටම තනිය අදින්. මෙහෙම තියෙන්නේ. අර සාමාන්‍ය ලංකාවේ ඔහොම තෑගි වලට ස්ටිකර්ස් දෙද්දී අර පිටිපස්සේ කහ පාට කෑල්ල තියෙනවනේ. ඔව් ඒක තමයි. මේක එහෙම නෑ. මේක නිකන් මේ පැකට් එකට මලවලා තියෙන්නේ. මාර එකක් ඒකත්. අපි දැක්කමයි මෙහෙම. ඔව්. මේන් මසාලා මික්ස් කියලා තමයි මේකේ ගහලා තියෙන්නේ. ඒක කහ පාටයිනේ. කහ පාටයි. කහ කුරුද මන්දා. හරි. පැකට්ස් දෙකම දැම්මා. දැන් මික්ස් කරගමු. මේකේ තියෙන්නේ මූඩ් මික්ස් කියලා ගහලා. අනිත් පැකට් එක. ඒක පොඩක් මම හිතන්නේ මිරිස් කුඩු වගේ දෙයක් නේ. ඒක තමයි මූඩ් එක තියෙන්නේ. ඒක තමයි මගේ මූඩ් එකට හරියන එක තියෙන්නේ. මූඩ් එක වල තියෙන්නේ පැකට් එකක. add full for crazy taste කියලා තියෙන්නේ. අපිට පිස්සු ඩබල් වෙයිද දන්නේ නැහැ. කොහොමත් crazy නේ. ඔන්න ඉතින් ෆ්ලේවර්ස් දෙකෙන් නූඩල්ස් පැකට් දෙක හදාගෙන ඇවිල්ලා තියෙන්නේ. මේ පැත්තේ කහ පාටට තියෙන්නේ නම් පාට පැකට් එකේ තිබ්බ මූඩ් මසාලා කියන ෆ්ලේවර් එක. ඊට පස්සේ මෙතන රතු පාටට තියෙන්නේ කොළ පාට පැකට් එකේ තිබ්බ සෝසි මසාලා කියන ෆ්ලේවර් එක. ඉතින් මේ ෆ්ලේවර් දෙකම ෆස්ට් ටයිම් තමයි අපි try කරන්න හදන්නේ. මම මුලින්ම හදන්නේ මූඩ් එක ෆික්ස් කරගන්න මේකෙන් කටක් කාලා. मूड मसाला तो कड़ा काली मु ඒ රහ වෙනස්. කියන්නේ ලංකාවේදී ඇත්තටම මසාලා ෆ්ලේවර්ස් මං හිතන්නේ ලංකාවේ කොහොමවත් එහෙම නැහැ. මේකේ අර තනිකර අර ස්පයිසස් ඔක්කොම එකතු වෙලා ස්පයිසස් රහ හොඳටම දැනෙනවා. එහෙම සැරණම් නැහැ. හැබැයි ෆ්ලේවර් එක ඇත්තටම මාර රහයි. අර කටට කදර දැනෙන්න ස්පයිසස් රසට කැමති අයට ඒක මාරු. දැන් මේ තියෙන රතු පාටට බැබලි සෝසි මසාලා. ගනම් මරු වගේ. මං කොළ පැට පැකට් එකට ආස වීගෙන ඉන්නේ. ඒකේ ඇත්තටම නිකන් තක්කාලි රහක් වගේ එකක් තමයි ඉන්නේ. මම හිතන්නේ සෝසි කියන එකේ ඒ කියන්නේ ටොමැටෝ බේස් පවුඩර් එකක් තමයි ඇත්තේ. ඒකත් එහෙම සැරක් නැහැ. හැබැයි අර අපිට කටට හුරු සෝස් රහ සෝස් ගතිය එනවා. ඒ කියන්නේ තක්කාලි වලට හුරු සෝස් රහ. මේකේ කිසිම ස්පයිසස් එකක් තියෙනවා කියලා දැනෙන්නේ නැහැ. මම මේ කල්පනා කරන්නේ මොන එකටද මං ආස කියලා. ඇත්තටම මේකනේ අන්තිමට හැදුවේ හින්දා මේක උණුවට උණුවේ තියෙනවා. හරිද? උණුවට උණුවේ ස්පයිසස් රහ එද්දි ඒක මාර ගතියක් තියෙනවා. හැබැයි මේක අර නිකන් චිල් එකේ කන්න පුළුවන්. අර කඩට හුරු රහක් නිකන් චිල් එකේ හැම ඉන්න ගමන් හැම එක. ඉතින් මං හිතනවා ෆ්ලේවර්ස් වලින් මම වැඩිපුරම කැමති මේකට. මොකද අර පොඩ්ඩක් හොඳ ස්පයිසස් දැනෙන හින්දා උණුවටත් තියෙන හින්දා මේක තමයි මං ආසම උනේ. හැබැයි මේකත් ඒකට දෙවනේ නැහැ. ගතියට තියෙනවා. දැන් ඔන්න මම කාලා බලන්න හදන්නේ මට කොහොමද දැනෙන්නේ කියලා. මම මුලින්ම මම ආස පාට පැකට් එකේ තිබ්බ කොළ පාට පැකට් එකේ තිබ්බ එක කාලා බලන්න හදන්නේ. එනේ වෙනස් එකක් ඒකනේ. ඒ වෙනස මොකක්ද කියලා මට කියන්න තේරෙන්නේ නැහැ. මොකද්ද පුචි වගේ රිවිව්?
ඔව්. මොකද්ද? මේක ගති. ඊට වඩා. සමහරට මේක අර උණුවෙන් හොඳ උණුවෙන් තියෙන හින්දා වෙන්නත් පුළුවන්. මාත් හිතන්නේ ඒකයි. මේක දැන් නිවිලානේ. අපි අර මේ වෙන වෙනම පැකට් හදාගත්තු නිසා සහ ගෑස් ලිපේ නැතුව දර ලිපේ හදපු නිසා මේක හදලා ගොඩ වෙලාවකට පස්සේ තමයි මේක හදන්න උනේ. ඒක හින්දා වෙන්නත් පුළුවන් මේක නිවිච්ච හින්දා. මේක මොකක් හරි වෙනස් රහක් දැන්නකො ජී මට. තක්කාලි වලට අමතරවද? ඔර තක්කාලි සෝස් ඔර නිකන් තක්කාලි සෝස් වගේ රහක් එන්නේ නැහැ? තක්කාලිද රහයි. මම මට තව try කරන්න ඉතුරු වුණොත් මට තව හිතලා බලන්න පුළුවන්. තක්කාලි දේ කිය. බලමු දෙකම මික්ස් වුණාට පස්සේ කොහොම රසක් දෙන්නේ කියලා. එතකොට තමයි රසම රස. අපි හෙන ලදරු මානසිකත්වයෙන් පෙළෙන අය කියලා ඔයාලා දැන් හිතනවා ඇති. එහෙම හිතුවනම් ඔයාලා හරියටම හරි. අපි කොහොමද ලදරු මානසිකත්වයෙන් පෙළෙන අය? මෙන්න ෂෝක් කනේ. වැඩි මොන වෙන්න දෙයක් නැහැ. ස්ටිකර් જાති දෙකක් තිබ්බේ. මේ අනිත් එකේ තිබ්බේ you made my day කියලා. ඇත්තටම you all made our day. our day නෙමෙයි කෙලින්ම ඕනේ. our කෙලින්ම life. අපේ ජීවිතේම ඔයාලා තමයි නිර්මාණය කරන්නේ. ඒත් එක්ක ඔය කියන්නේ අපිත් එක්ක ඉන්න එකනේ. අපේ මේ තියෙන බැඳීම. ඔන්න එහෙනම් අපි අද අලුත් නූල්ස් වර්ග දෙකක් try කරා. එකක් මේක. අනිත් එක මේක. ඉතින් ඒ දෙක තමයි මේ අපි දැන් කාලා බැලුවේ. ඔයාලටත් අපිට ඒක දැනුනේ කොහොමද කියලා අපි ඔන්න මේ වීඩියෝ එක හරහා පෙන්නුවා. ඉතින් අපි මේ විස්තර කිව්වට පස්සේ ඕගලන් ආසම උනේ මොන ෆ්ලේවර් එකටද කියලා කියන්න. ඒත් එක්කම දැන් මොකද අපි ඉන්දියාවේ මේ වීඩියෝ සීරීස් එක දාද්දි ගොඩක් කට්ටිය ඉන්දියා ගිහිලා හිටපු කට්ටියත් හිටියා, යන්න ඉන්න කට්ටියත් හිටියා. ඉතින් ඔහොම කොහෙන් හරි ආපු කට්ටිය ගෙනල්ලා හරි මේ ෆ්ලේවර්ස් මොන හරි try කරලා තියනවා නම් ඕගලන්ගේ එක්ස්පීරියන්ස් එකත් අපිට කියන්න. ඉන්දියා යන්න ඉන්නව නම් හරි ඉන්දියාවේ ඉන්නව නම් හරි කියන්න අපිට මේ පැකට්ස් ටිකක් ගෙන්න ගන්න. තව තියෙනවා එක එක වර්ග වගේ ලස්සනයි. අපිට ගේන්න බැරි වෙච්ච ඒවා තියෙනවා සෑහෙන්න. අපි ලිස්ට් එකක් දෙන්නම් ඒ ටික අරන් ඉන්න එනකොට. හරි එහෙනම් අදට වීඩියෝ එක ඉවර කරන්නම්. වීඩියෝ එක ගැන හිතුණු දේවල් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ වලට ලියාගෙන යන්න පුළුවන්. ඒත් එක්ක මම කියවනේ නේ මේවා කාලා තියෙනව නම් ඔව් අපිට ෆීඩ්බැක් එක දෙන්න. ඒත් එක්කම මේ වගේ try කරපු නැති තව එක එක රස කෑම බීම ඕගලන්ට try කරන්න ලැබෙන්නේ කියලා අපි විශ් කරනවා. එහෙනම් ඉතින් අදට ගිහිල්ලා එන්නම්. subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ආතල් එකේ ඉමු. එලිය ඇලවෙන්නෙත් නෑ කුචි ඔයාගේ. දාඩිය දාලා තියෙන්නේ ඒකනේ. දර්ලිපේ කෑම හදලා. ලස්සනයිනේ බලන්නේ. ඔයාගේ නල්ල ගහගත්තාම මේක. dude what's your mood කියලා. දැන් ඔයාට හැමෝම දකින කට්ටිය කියයි මගේ මූඩ් එක මේක මගේ මූඩ් එක මේක. ඉතින් මේ වීඩියෝ එක බලන වෙලාවේ ඕගලගේ මූඩ් එක මොකද්ද කියලා කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් බඩගිනි මූඩ් ඇත්තේ මට වගේ.